साधु साधु साधु। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्दस्स। साधु साधु साधु। माගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක් නිරෝගී සුවපත් භාවයට පත්වෙත්වා දීර්ඝායුෂ ලබත්වා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මාගේ ගෞරවාදර නමස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද සූවිසි මහා ගුණ ධර්ම දේශනා මාලාවේ දායකත්වය දරන්නේ ජපානයේ පදිංචි පින්වත් අශිනි උමේෂානි මෙනවියත්, ඒ වගේම ලක්මිනී රණතුංග මෙනවියත් කියන පින්වත් දෙපළ විසින්. ඉතින් මේ පින්වතුන්ගේ බලාපොරොත්තුව තමයි ලක්මිනී රණතුංග මෙනවියට චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමට මේ පින් උපකාර වේවා කියන අදහස. බුදුරජාණන් වහන්සේ වදාලා යමක්ද දෙන්නේ ඒ දේ තමයි අපි ලබන්නේ. ඉතින් මේ පින්වතුන් මේ සද්ධා රූපවාහිනිය මූලික කරගෙන ලෝකයාට සැනසෙල්ල යහපත උදා කරන ජීවිත සකස් කරගන්න උවමනා කරන ධර්මයක් ලෝකයාට අහන්න සලස්වනවා. ඒකේ විපාක ඒ පින්වතුන්ටත් උපනූපන් හැම ජීවිතයකම ජීවිතේ යහපත් කරන ධර්මය ඇසේවි. ජීවිතයට සැනසෙල්ල උදා කර දෙන ධර්මයම ඇසේවි. ඒ නිසා ඔබ සතුටු වෙන්න. මේ ජීවිතේ ඔබ මේ ශ්‍රද්ධා දායකත්වය අරගෙන ඔබේ ජීවිතයට ගොඩාක් පින් රැස් කරනවා මේ ධර්ම දානමය පින. මොකද අපි එහෙම කිව්වේ මේ ලෝකේ අපි හැමෝම කැමති සැනසෙල්ලේ සතුටින් ජීවත් වෙන්න. සැනසෙල්ලේ සතුටින් ජීවත් වෙන්න කැමති නිසා ලෝකයා සතුටින් ඉන්න කියලා හිතලා, සැනසෙල්ලේ ඉන්න කියලා හිතලා, සැපසේ ඉන්න කියලා හිතලා සමහරු ණයතුරුස්ලා ගෙවල් දොරවල් හදනවා. සමහරු විවාහ වෙනවා සැනසෙල්ලේ ඉන්න සතුටින් ඉන්න කියලා හිතලා. සමහරු ධර්මමුණුපුරෝ හදා ගන්නවා, ධර්මල්ලෝ හදා ගන්නවා සතුටින් සැනසෙල්ලේ ජීවත් වෙන්න. මරණ මොහොතේ වතුර පොතක් හරි දෙන්න කෙනෙක් ඉන්න ඕන කියලා හිතලා දරුවෝ හදනවා. නමුත් තව සමහරු ලස්සන වාහන අරගන්නවා සතුටින් සැනසෙල්ලේ ඉන්න කියලා හිතලා. ඒ සැනසෙල්ලේ සතුටින් ඉන්න කියලා හිතලා මොන දේ කළත් ඒ ජීවිතවලට සැනසීම ලැබෙන්නේ නැහැ. සමහර වෙලාවට මේ සැනසීම උදා කරගන්න කියලා ජීවිතයට ලං කරගන්නා දේවල් නිසාම බොහෝ දෙනා දුකටපත් වෙනවා. අද මේ වෙන විට මේ ලංකාව පුරා ලෝකෙ පුරා මේ කොරෝනා වසංගතයේ වේගින් පැතිරෙනවා. ඉතින් ඔබට ඕන තරම් ආරංචි වෙලා ඇති මේ සැනසෙල්ලේ සතුටින් ඉන්න කියලා හිතලා ණයතුරුස් වෙලා ගෙවල් දොරවල් හදපු අය ඒ ණයතුරුස් ටික ගෙවා ගන්න බැරිය දැන් දහා දුක් විඳිනවා. වාහන අරගෙන සැනසෙල්ලේ ඉන්න කියලා හිතලා වාහන ගත්තු අය ඒ වාහනවල ණය ගෙවා ගන්න බැරුව දුක් විඳිනවා. සැනසෙල්ලේ ඉන්න කියලා හිතලා සතුටින් ඉන්න කියලා හිතලා දරුවෝ හදපු අයට අද ඒ දරුවුරුන්ට කණ්ඩ දී ගන්න විදියක් නැතුව දුක් විඳිනවා. නොඒක ආකාරයෙන් දුක් විඳින ලෝකයාට ඒ දුකට යම් කිසි පිහිටක් පිළිසරණක් ලැබේවා කියන අදහසින් තමයි මේ ධර්මය කියන්නේ. බුදුරජාණන් වහන්සේ වදාලා මේ ලෝකේ සෑම කෙනෙක්ම අකමැත්තක් තියෙනවා. මේ ලෝකේ සෑම කෙනෙක්ම කැමති දෙයක්ත් තියෙනවා. මේ ලෝකේ හැම කෙනෙක්ම අකමැති කියනවා දුකට.
දුක පිළිකුල් කරනවා කියනවා. ලෝකේ හැම කෙනෙක්ම කැමති සැපට. ඒ නිසා මට සැප ලැබේවා කියලා හිතලා මොකද කරන්නේ? හැමතිස්සෙම මේ සැපම පතනවා කියනවා. බුදුරජාණන් වහන්සේ වදාලා ප්‍රාර්ථනාවකින් යැදීමකින් සැප ලැබෙනවා නම් කවුරුනම් මේ ලෝකේ සැපේ පිරෙයිද කියලා අහනවා. මොකද හැම කෙනෙක්ම පතන්නේ පින්වත්නි සැප. සැප ලබන ප්‍රතිපදාව අනුගමනය නොකරන තාක් සැප ලැබේවා කියලා පැතුවට ඒ සැප ලැබෙන්නේ නැහැ කියනවා. ඒ නිසා මේ බුදුරජාන් වහන්සේ තමන් වහන්සේගේ අවබෝධ ඥාණයෙන් දැක්කා ලෝකේ සැප විඳින්නවා නම් යම් කෙනෙක් ඒකට හේතුව මොකක්ද? මොකද මේ හැම දෙයකටම හේතුවක් තියෙනවා. බුදුරජාන් වහන්සේ අවබෝධ කළපු ධර්මයේ හේතුඵල ධමයක්නේ. මේ හැම කෙනෙකුටම යම් කිසි කෙනෙක් මේ ජීවිතේ සැප ලබනවා නම් ඒකටත් හේතුවක් තියෙනවා. යම් කිසි කෙනෙක් මේ ජීවිතේ නොඒක ප්‍රකාර දුක් විඳිනවා නම් ඒකටත් හේතුවක් තියෙනවා. කෙනෙක් දුක් විඳිද්දී සමහර අයට හිතෙනවා ඇයි අපි මේ වගේ දුක් විඳින ජීවිත ලබන්නට ඉපදුනේ? සමහරු හිතනවා මම ඉපදුලා තියෙන්නේම දුක්ම විඳින්නයි නිසා විඳෝලම් මැරෙනවා කියලා හිතනවා. ඔය පහුගිය කාලේ අපිට තරුණයෙක් කතා කරා ඒ දරුවා නොයේකුත් බලාපොරොත්තු තියාගෙන ණයතුරුස් වෙලා ගෙයක් දොරක් හැදුවා. ඒ ගේ දොර හැදුවේ අම්මා තාත්තව සතුටින් තියන්න කියලා හිතලා. සතුටින් තියන්න කියලා හිතලා ණයතුරුස් වෙලා හදපු ගෙට ගෙවෙදෙන්න ලං වෙනකොටම ඒ ගෙට ගොඩ වෙන්නවත් හම්බෙන්නේ නැතුව ඒ අම්මා මරණයටපත් වුණා. ඊට පස්සේ හිතුවා අනේ එහෙනම් කමන්නේ තාත්තා ඉන්නවා සහෝදරයෝ ටිකත් එක්ක සැනසෙල්ලේ ඉන්නවා කියලා. තෝ වැඩි කලක් යන්න කලින් ඒ ආදරය කරපු සහෝදරයෝ එක් සහෝදරයෙක් ඒ අලුතින් හදාපු ගෙයිම දිවිනා ගන්නවා. දැන් ඒ දරුවෝ හඬා වැටෙනවා. ඇයි මටම විතරක් මේ දුක? මේ දුකින් මට සැනසෙල්ලක් නැද්ද? මම දුක් විඳින්නමද මේ ඉපදුනේ කියලා හඬා වැටෙනවා. නමුත් බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත්නි මේ හැම දෙයකටම හේතුවක් තියෙනවා. හේතුවක් නැතුව මේවා වෙන්නේ නැහැ. සසරේ අපි කරපු කියපු දේවල් අපිට පේන්නේ නැහැ. වර්තමානයේ මේ ජීවිතේ ගත කළාට අතීතයේ වැහුණු ජීවිතයක් අපි හැමෝටම තියෙනවා. ඒ නිසා අපි දන්නේ අපි මේ සසරේදී මොන දේවල් කරපු අයද කියලා. අපි මේ සසරේදී නොයේකුත් අසාධාරණකම් වලට ලක් වෙලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ වදාලා මේ ජීවිතේ මේ සසරේ සාධාරණත්වයක් බලාපොරොත්තු වෙන්න එපා කියලා. මේ සසර අසාධාරණයි. අපි මේ ජීවිතේ මොනතරම් යහපත්ව ජීවත් වුණත් අපි නොකල වැරදි වලට නිନ୍ଦා අපහාස විඳින්න වෙනවා. නොකල වැරදි වලට චෝදනාවන්ට ලක් වෙන්න සිද්ධ වෙනවා. ඊළඟට අපි හරි හම්බ කරගන්න දේවල් ගඟේ මූදේ ගහගෙන යනවා. හොරහතුරු අරන් යනවා. එතකොට අපිට හිතන දෙයක් තමයි අනේ අනිත් මිනිස්සු වෙන සතුටින් සැනසෙල්ලේ ඉන්නවා ඇයි අපිටම මේ දුක් කියලා. නමුත් අපිට පේන්නේ මේ සංසාරේ අතීතේ වැහිච්ච අපේ ජීවිත කතන්දරේ. දවසක් බුදුරජාණන් වහන්සේ හැබැයි මේ බුදුරජාණන් වහන්සේට අපේ මේ ජීවිතේ අතීත ජීවිත දකින ඥාණය තිබ්බා. ඒ නිසා උන්වහන්සේට මේ ලෝකයේ කිසි කෙනෙකුගේ ජීවිතයක් වැහිලා නැහැ. ඒ නිසා උන්වහන්සේට කියනවා අනාවරණ දස්සී. බුදුරජාණන් වහන්සේට තියෙනවා මේ ලෝකේ වැහිලා නැහැ. අපි කවුරු හරි කෙනෙක් බුදුරජාණන් වහන්සේ ළඟට ඉදිරියට එද්දී උන්වහන්සේට පේනවා ඒ කෙනාගේ අතීත ජීවිත ඔක්කොම පේනවා. පුදුම හැකියාවක් බුදුරජාණන් වහන්සේට. දවසක් බුදුරජාණන් වහන්සේ ළඟට තරුණයෙක් ආවා. මේ තරුණයා ඇවිල්ලා අහනවා ස්වාමීනි ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ මේ සමාජේ හරි විසමාකාරයි. මේ සමාජේ හරි විවිධයි. මේ විවිධත්වයට මේ විෂමත්වයට හේතුව මොකක්ද කියලා ඇහුවා. සමහරු ඉන්නවා හරි ලස්සනයි. සමහරු බලන්න බෑ කැතයි. සමහරු හරි පෝසත්. සමහරු හරි දුප්පත්. සමහර අය ඉන්නවා ඉහිම් බහින රෝගයක් නෑ. සමහර අය උපන්දා පටන් බෙහෙත් බොනවා එකමයි වැඩි ලෙඩ. සමහර අය
හරි මහේශාක්‍යයි. සමාජي හරි පිළිගැනීමට ලක් වෙනවා. සමහර අය කිසි කෙනෙක් ගණන් ගන්නෑ. උන දෙයකට සමහරු හරි කැමති ඉස්මතු වෙන්න සමාජයේ පිළිගන්නවට කැමති. නමුත් එයාව පිළිගන්නේ. මේ තරුණයා අහනවා මට ප්‍රශ්නයක්. ඇයි මෙහෙම වෙන්න හේතුව? බුදුරජාණන් වහන්සේ වදාලා මෙයාගේ නම සුබ මානවකට කියනවා තරුණය කම්මස්සකා මානව සත්තා. තරුණේ මේ හැම දෙයකටම හේතුව කර්මය කියනවා. තමා විසින් කරපු කර්මයෙන්ම තමාට ජීවිතේ නිර්මාණය වෙනවා. අපි කියන කරන වචන වලින් අපේ ජීවිතේ මේ වෙනකොට නිර්මාණය වෙලා ඉවරයි. ඒක ආපස්සට කරකවන්න බෑ. යම් කිසි බුදුරජාණන් වහන්සේ වදාළේ යතා වේදනීයං අයම් පුරුෂෝ කම්මං කරෝති තථා තතස්ස පටිසංවේදීති. යම් පුරුෂ පුද්ගලයෙක් යම් කිසි කර්මයක් කරයිද ඒක විපාක නොදී අවසන් වෙන්නේ කියනවා. විපාක දෙනවමයි. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ වදාලා මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල තියෙන සම්පූර්ණයෙන්ම නිදොස් සහිත ජීවිතයක් හදාගන්නා හැටි. අද මේ ධර්ම දේශනාව තුළ කියවෙනවා යම් කිසි කෙනෙකුට නිදොස් සහිත දොස් නැති ජීවිතයක් හදාගන්න ඕන නම් ඒ කෙනා අනුගමනය කරන්න ඕන වැඩපිළිවෙල. මොකද බුදුරජාණන් වහන්සේ ඒ සියල්ල දැක්කා. බුදුරජාණන් වහන්සේ මේ කිසිවක් කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් මහණෙනි මම මේ කිසිවක් කියන්නේ දේශනා කරන්නේ කාගෙන්වත් අහලා නෙමෙයි කියනවා. ස්වයම්බූ ඥාණයෙන්ම දැකලායි කියනවා මේ දේවල් කියන්නේ. බුදුරජාණන් වහන්සේට තියෙනවා විශේෂ ඥාන. ඒ විශේෂ ඥාන වෙන කිසි කෙනෙකුට නැහැ පින්වත්නි. උන්වහන්සේ ඒ නිසා උන්වහන්සේව හඳුනන උන්වහන්සේ තුල තියෙන විද්‍යාවන් ඒ විශේෂ ඥාන නිසා උන්වහන්සේව හඳුනනවා විද්‍යාචරණ සම්පන්න ගුණයෙන්. උන්වහන්සේ විද්‍යා කියලා කිව්වේ උන්වහන්සේ තුල උපදවාගත්තු විද්‍යාවන්. චරණ කියලා කියන්නේ උන්වහන්සේගේ හැසිරීම චරණ ධර්මයන්. උන්වහන්සේ උපදවාගත්තු විද්‍යාවන්ට අනුවම උන්වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙන අවුරුදු 35 දී ඒ අවුරුදු 80 වෙන කාලය තුලදී උන්වහන්සේ පිරිනොම් පාන්නේ අවුරුදු 80 න් 45 වසරක් පුරාවටම සම්බුද්ධත්වයට පත් වුණු බුදුරජාණන් වහන්සේ හැසිරුණේ උන්වහන්සේ උපදවාගත්තු විද්‍යාවන්ට අනුවමයි. ඒ නිසා උන්වහන්සේගේ ජීවිතයේ ඒ කාලේ පුරාවටම කිසි දොසක් දකින්න කිසි කෙනෙකුට හැකියාවක් නැහැ. ඒ නිදොස් සහිත ජීවිතයක් නැත්තම් ඒ බුදුරජාණන් වහන්සේටයි. උන්වහන්සේ තුල තිබුණේ නික්ලේශී හදමඩලකින් ඇතිවෙච්ච ජීවිතයක්. ඒ නිසා උන්වහන්සේගේ ජීවිතය තුල කාටවත් දොසක් හොයන්න බෑ. හොයන්න දොසක් ඇත්තෙත් නැහැ. නමුත් සාමාන්‍ය ලෝකයාගේ ජීවිත ගත්තොත් මේ හොඳට ඉන්න මිනිස්සයා සමහරවිට ටික දවසක් යද්දි පිරිහිලා. නෙළුම් විලක් උනත් කලක් යද්දි මඩ වලක් බවට පත් වෙනවා කියලා කතාවක් තියෙනවා. ඒ වගේ මේ සමහර කාලවල හොඳට බණ දහම් ආගෙන සිල් රැකගෙන ඉන්න මිනිස්සයා තව ටික කලක් ගිහින් බලනකොට මෙන්න දුරාචාරයේ හැසිරෙනවා. නමුත් බුදුරජාණන් වහන්සේගේ ජීවිතය එහෙම නැහැ. උන්වහන්සේ යමක්ද අවබෝධ කළේ ඒ අවබෝධ ඥානයට අනුවම උන්වහන්සේ පිරිනොම් පාන මොහොත දක්වාම ජීවිතය ගත කළා. ඒ නිසා බුදුරජාණන් වහන්සේව හඳුනා ගන්නවා කියන එක අපේ ජීවිතේට ගොඩාක් යහපතක්. සැබෑ ලෙසම බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුද? උන්වහන්සේ තුල තිබුණු මේ විද්‍යා හැකියාවන් මේ විශිෂ්ට ඥානයන් මොනවද කියලා හඳුනාගත්තොත් ඒ කිනාර බුදුරජාණන් වහන්සේ හදවතින් සරණ යන්න පුළුවන්. ඉතින් බුදුරජාණන් වහන්සේ තුල තිබුණේ ඥානයන්ගෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා උන්වහන්සේ මේ සම්බුද්ධත්වයට පත් වෙන ජීවිතේ උන්වහන්සේ මේ නොයේ වෙහෙස වෙලා තමා කියන මේ ධර්මය අවබෝධ කළේ. විශාල වෙහෙසක් දරලා මේ ධර්මය අවබෝධ කළා. ඒ සම්බුද්ධත්වයට පත් වෙන දවසේ ඒ මධ්‍යම ප්‍රථම යාමේ උන්වහන්සේට ඥානයක් ලැබුණා. ඒ ඥානයට කියනවා පුබ්බේ නිවාසානුස්සති ඥානෙ. උන්වහන්සේට පෙර ජීවිත දකින්න නුවණ ලැබුණා. උන්වහන්සේට හිතුණා
කලින් ජීවිතේ දකින්න නැත්තම් කියලා උන්වහන්සේ පෙර ජීවිත 1ක් 2ක් 10ක් 100ක් ලක්ෂයක් කෝටියක් මේ විදිහට සිහි කරගෙන යනවා කෙලවරක් නැහැ. උන්වහන්සේට කල්පනාවක් ආවා අනවරාග්‍රයි මේ සසරේ ආරම්භක කෙලවරක් හොයන්න බෑ. නොයේක් ಜಾතිවල උන්වහන්සේ ඉපදිලා තියෙනවා. ආපස්සට ආවා. ඒ සම්බුද්ධත්වයට පත් වෙන දවසේ මධ්‍යම යාමේ දෙවැනි යාමේ උන්වහන්සේට ඥානයක් ලැබුණා. ඒ ඥානයට කියනවා චුතූපපාත ඥානය කියලා. ඒ ඥානයේ උන්වහන්සේ දැක්ක මේ සත්වයෝ කර්මානුරූප උපදින ආකාරය. කර්මානුරූප චුත වෙන ආකාරයත් බුදුරජාණන් වහන්සේ දැක්කා. උන්වහන්සේට මහා සංවේගයක් ඇති වුණා. සමහර සත්වයෝ මනුස්ස ලෝකයේ මේ හොඳට ජීවත් වෙලා නමුත් මවුට අයහපත කරලා පියාට අයහපත කරලා ශ්‍රමණ බ්‍රාහ්මණයට නිନ୍ଦා අපහාස කරලා ඊළඟට මිත්‍යා දෘෂ්ටිකව ඉඳලා මැරිලා ගිහිල්ලා නිරේ ඉපදිලා ඉන්නවා. බුදුරජාණන් වහන්සේ දැක්කා. සමහර මේ කයින් දුස්චරිතයේ හැසිරෙලා වචනෙන් දුස්චරිතයේ හැසිරෙලා මනසින් දුස්චරිතයේ හැසිරෙලා කය බින්දර මැරිලා ගිහිල්ලා නිරේ ඉපදිලා. ඒ උන්වහන්සේ දැක්කි චුතූපපාත ඥාණයෙන් එක. ඊළඟට උන්වහන්සේ දැක්කා සමහර සත්වයෝ කයින් සුචරිතයේ හැසිරෙලා වචනෙන් සුචරිතයේ හැසිරෙලා මනසින් සුචරිතයේ හැසිරෙලා කය බිඳලා මෙරලා ගිහිල්ලා සුගති සංඛ්‍යාත දිව්‍ය ලෝකවල ඉපදිලා ඉන්නවා. බුදුරජාණන් වහන්සේ මේ චුතූපපාත ඥානෙ දැක්කා. බුදුරජාණන් වහන්සේ ඒ නිසායි වදාළේ මේ නිදොස් සහිත ජීවිතයක් ලබන්න නම් එයා මේ කායික වාචික මානසික සංවර භාවයට පත් වෙන්න ඕන. සුගතියේ උපදින්න කැමති නම් යමෙක් එයාට අනුගමනය කරන්න තියෙන දේ තමයි මේ කායික වාචික මානසික සුචරිතයේ හැසිරෙන එක. මේ ඥානයන් තුළ පිහිටි බුදුරජාණන් වහන්සේ ඊළඟට උන්වහන්සේ ඒ සම්බුද්ධත්වයට පත් වෙන ඒ දවසේ තුන්වෙනි යාමේ උන්වහන්සේට ඥානයක් ලැබුණා. ඒ ඥානයට කියනවා ආසවක්ෂය ඥානය. ආසවක්ඛය ඥානය කියලා කියන්නේ මේ සසරට ඇද බැඳ තබලා තියෙන ආශ්‍රවයන් ඡේ වුණා කියන ඥානයක් උන්වහන්සේ තුල ඇති වුණා. උන්වහන්සේ දැක්ක සමහර ආශ්‍රව තියෙනවා අතිබික්කවේ ආසවා නිරේගාමිනිය. සමහර ආශ්‍රව තියෙනවා මේ හිතේ. ඒ ආශ්‍රව වලට පුළුවන් අපිව නිරේ ඇදගෙන යන්න. නිරේ උපතක් කරා ගෙනියන්න. අතිබික්කවේ ආසවා තිරච්ඡාන යෝනිය. සමහර ආශ්‍රව තියෙනවා අපිව තිරිසන් ලෝකයට ඇදගෙන යනවා. උන්වහන්සේ දැක්කා අතිබික්කවේ ආසවා පෙත්තිවිසය. සමහර ආශ්‍රව තියෙනවා ඒ ආශ්‍රව වලට පුළුවන් අපිව പ്രേත ලෝකේ කරා අරන් යන්න. මෙන්න මේ කියන නැවත උපතක් කරා අරන් යන සසරට ඇද බැඳ තබන මේ ආශ්‍රවයන් බුදුරජාණන් වහන්සේ ප්‍රහාණය කරා කියලා ඥානයක් ලැබුණා. ඒකට කියනවා ආසවක්ඛය ඥානය කියලා. ආන්න මේ ඥාන තුල පිහිටලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි දස බල ඥාන තුල සිව් විශාරද ඥාන තුල පිහිටලා තමයි කියනවා බුදුරජාණන් වහන්සේ ලෝකෙට ධර්මී කියන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරන ධර්මයේ ඕක ඔහොම නෙමෙයි ඕක ඔහොම වෙන්නේ මෙහෙමයි වෙන්නේ කියලා කිසි කෙනෙකුට කියන්න බෑ කියනවා. උන්වහන්සේ වදාළේ මේ ලෝකේ උන්වහන්සේ ප්‍රවර්තනය කරපු ධර්ම චක්‍රය වෙන ඕක කොහොම නෙමේ මෙහෙමයි වෙන්නේ කියලා කිසි කෙනෙකුට කියන්න බෑ කියනවා. ආපස්සට කරකවන්න බෑ කියනවා. අපපතිවත්තිය සමනේනවා බ්‍රාහ්මණේනවා දේවේනවා මාරේනවා. කිසිම ශ්‍රමණේකටවත් දෙවියෙකුටවත් මාරේකටවත් බ්‍රාහ්මණේකටවත් ඕක කොහොම වෙන්නේ නැහැ කියලා ආපස්සට කරකවන්න බෑ කියනවා. බුදුරජාණන් වහන්සේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ උන්වහන්සේ ළඟ ඒක අපිට මේ කාරණා කියාගෙන යද්දි තේරිච්ච දෙයක් තමයි පින්වත්නි අපිට මේ ජීවිතේ සත්පුරුෂයෝ ඇසුරු කරන්ට මුණ ගැහුණත් සත්පුරුෂයා වශයෙන් හඳුනාගත්තේ නැත්නම් අපිට මේ ලැබිච්ච මනුෂ්‍ය ජීවිතෙත් ඒ සත්පුරුෂ ඇසුරින් ප්‍රයෝජනයක් ගන්න බැරි වෙලා යනවා. ඒ නිසා අපි ඇසුරු කරද්දී ඒ අපිට මුණ ගැසෙන සත්පුරුෂයාගේ වටිනාකම අපි හඳුනා ගන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ වදාළයි සත්පුරුෂයාව හඳුනා ගන්නට නම් උන්වහන්සේ දේශනා කරනවා පින්වත් මහණෙනි අසත්පුරුෂයාට
සත්පුරුෂයා හඳුනා ගන්නටත් බෑ. අසත්පුරුෂයා හඳුනා ගන්නටත් බෑ. හැබැයි සත්පුරුෂයා හඳුනා ගන්නටත් පුළුවන්. අසත්පුරුෂයා හඳුනා ගන්නටත් පුළුවන්. මේ බුදුරජාණන් වහන්සේ ඒ කියන්නේ අපි මේ ජීවිත කාලය තුල අපි මේ සත්පුරුෂ අසත්පුරුෂ භාවයේ තේරුම් ගත්තේ නැත්තම් අපිට මේ සසර වරදිනවා. බොහෝ වරදිනවා. සමහර විට මේ බුද්ධ ශාසනයක් මුණ ගැහිලා තිබුණත් මේ ආයි බුද්ධ ශාසනයක් මුණ නොගැසෙන විදිහට මේ සසර වරදිනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාලා කනෝ වෝමා uppajjaka කනෝ තීතාති සෝචම්ති නිරයම්මි සමප්පිතා. මහණෙනි මේක ෂණයක් කියනවා. මේ ෂණ සම්පත්තියේ මනුෂ්‍ය ජීවිතයක් ලැබීමත් සම්බුද්ධ ශාසනයක් මුණ ගැසීමත් කියන්නේ ෂණ සම්පත්තියක් කියනවා. මේ ෂණය අහිමි කරගන්න එපා කියනවා. මේ ෂණය අහිමි කරගත්තු අය නිරේ ඉපදිලා ශෝක කරනවා කියනවා. මොකද බුදුරජාණන් වහන්සේ චුතූපපාත ඥාණයෙන් දැක්කා නිරේ උපන් සත්වයින්. දැන් මනුස්ස ලෝකේ ජීවත් වෙලා කෙනෙක් මේ කෙනා අම්මා කෙරෙහි වැරදියට කටයුතු කරලා අම්මලට ගහලා බැනලා නොසලකා ඉඳලා තාත්තා කෙරෙහි වැරදියට කටයුතු කරලා ඊළඟට ශ්‍රමණ බ්‍රාහ්මණරුන්ට නිନ୍ଦා අපහාස කරලා කාය බින්දලා මෙල්ලා ගිහලා මෙහින් ඇස් වහනකොට මේ ඔටෝ ගිහින් පහළ වෙනවා නිරේ. බුදුරජාණන් වහන්සේ වදාළ මේක උන්වහන්සේ කියන්නේ කාගෙන්වත් අහලා නෙමෙයි කියනවා. උන්වහන්සේගේ දිව්‍ය මේ බුද්ධ නේත්‍රය ඒ දිව්‍ය නේත්‍රයෙන් දැක්කා කියනවා නිරේ නිර්සත්ව ඉපදින විදිය. ඒ නිර්සතා නිරේ පහළ වුණාට පස්සේ නිරිපල්ලු ඇවිල්ලා අත් දෙකින් අල්ලගෙන යනවා කියනවා. අත් දෙකින් අල්ල ගන්නවා කියනවා. අල්ලගෙන ගිහිල්ලා යම රජුරු ඉදිරියට අරන් යනවා කියනවා. යම රජුරු ඉදිරියට අරන් ගිහිල්ලා මේ නිරිපල්ලු කියනවා කියන්නේ ඉස්සලාම දේවේනි මේකා මවුට අයහපත කරපු එකෙක්. නිරේ ඉස්සලාම නිරිසතාව අරන් ගියාට පස්සේ කතා වෙන පළවෙනි වචනේ තමයි මවුට අයහපත කරපු කෙනෙක්. බුදුරජාණන් වහන්සේ දිව්‍ය නේත්‍රයෙන් මේව දැක්කා කියනවා. ඉතින් ඒ නිසා මම කියන්න උත්සාහ කළේ සත්පුරුෂ ඇසුර වශයෙන් අපි හඳුනාගන්නේ නැති තාක් අපිට මේ සසරින් නිදහස් වීමක් නැහැ. සැනසිලිදායක ජීවිතයක් ලබන්නට නම් මේ සත්පුරුෂ ඇසුර හඳුනාගත යුතුමයි. මේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ බුදුරජාණන් වහන්සේ ළඟ පැවිදි වෙලා හිටිය සුනක්කත්ත කියලා ලිජ්ජවි කුමාරයෙක්. ඉතින් නමුත් මේ බුදුරජාණන් වහන්සේ ඉදිරියේ පැවිදි වෙලා හිටියත් මෙයාට බුදුරජාණන් වහන්සේ කවුද කියලා හඳුන ගන්නට බැරුව ගියා. මොකද බුදුරජාණන් වහන්සේ දවසක් පිණ්ඩපාතේ වැඩි මෙයත් එක්ක ඒ ගමනක් වඩිද්දී මෙයා දැක්කා නිර්වස්ත්‍ර ත්‍රාපසේ ගලක් උඩ නිර්වස්ත්‍රව තනි කකුලෙන් හිටගෙන ඉන්නවා. දැන් මේ බුදුරජාණන් වහන්සේ ඉදිරියෙන් තියාගෙන යන ගමනේදී මෙයා දැක්ක අර නිර්වස්ත්‍ර ත්‍රාපසයව. බලන්න ප්‍රඥාව නැත්තම් සත්පුරුෂයා අසත්පුරුෂයා වෙන්කොට හඳුන ගන්න තේරෙන්නේ නැහැ. මෙයා මොකද කියේ අර බුදු කෙනෙක් ළඟ ඉඳගෙන කියනවා අර නිර්වස්ත්‍ර තාපසයා දිහා බලලා ස්වාමිනී රහතන් වහන්සේ නමක් කිව්වා. අර නිර්වස්ත්‍ර තාපසයා දිහා බලලා බුදුරජාණන් වහන්සේ වදාලා සුනක්කත් ඔය රහතෙක් නෙමෙයි කිව්වා. උන්ද රහත් වෙන මගවත් දන්නේ කිව්වා. සුනක්කත් ගත්කටට මහනවා මෝඩ මිනිස්සයාගේ ස්වභාවය ඔබ වහන්සේ රහතන් වහන්සේලාත් එක්ක ඊර්ෂ්‍යයි නේද කියලා ඇහුවා. ඔහොම කියලා සිවුරු මෙයා ගියා. ගිහිල්ලා රජගහ නුවර හැම තැනම බුදුරජාණන් වහන්සේට නිඳා කරනවා. නිඳා කරන්න හරි දක්ෂයිනි මිනිස්සු. ඉතින් නිඳා කරන්න ගත්තා. බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ දේශනා කරනවා පින්වත් සාරිපුත්ත ඔය සුනක්කත්ත කියන හිස් පුද්ගලයා හරිම ක්‍රෝධ කරන කෙනෙක් කියනවා. ඔය කතාව කියන්නේ ක්‍රෝධයෙන්මයි කියනවා. මෙයා කියාගෙන ගියේ මේ ඔය ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ මනුස්ස ජීවිතයට ඉහළින් දියුණු කරපු විශේෂ අමුතු ඥානයක් උන්වහන්සේට නැහැ. හැබැයි ශ්‍රමණ ගෞතමයන්ට තර්කානුකූලව හොඳට කතා කරන්න පුළුවන්. හොඳට විමසන්නත් දන්නවා. හරිම නිර්මාණශීලී පුද්ගලයෙක් කියලා මේ විදිහට නිඳා කරනවා. හැබැයි මෙයා බුදුරජාන් වහන්සේ වදාලා මේ සුනක්කත් තථාගතයන් වහන්සේට නිඳා කරනවා කියලා හිතලා කරන්නේම ප්‍රශංසාවක් කියනවා.
කියන බුදුරජාණන් වහන්සේ වදාළ පින්වත් සාරිපුත්ත ওই සුණක්කත්ත කියන හිස් පුද්ගලයාට මා තුල තියෙන මේ ගුණධර්ම සමූහය ගැන අවබෝධයක් ඇති කරගන්න බැරි වුණානේ. මෙච්චර ළඟ ඉඳලා මේ සත්පුරුෂයාව හඳුනගන්න බැරි වුණා. මේ භාග්‍යතුන් වහන්සේ අරහත් සම්මා සම්බුද්ධයි විද්‍යාචරණ සම්පන්නයි සුගතයි ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සාරති දෙවි මිනිසුන්ට සාසුන් වහන්සේ බුද්ධ භගවා කියන මේ ගුණයන්ගෙන් යුක්තයි මේ සාසුන් වහන්සේ කියලා අනේ මේ මෝඩ සුණක්කත්තට හඳුනගන්න බැරි වුණානේ කියලා බුදුරජාන් වහන්සේ සාරිපුත්ත මහ රහතන් වහන්සේට ඒ වෙලාවේ දේශනා කරනවා. ඒ වෙලාවේ බුදුරජාන් වහන්සේ දේශනා කරනවා උන්වහන්සේ තුල තිබුණු ඥානයන් උන්වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා උපදවාගත්තු ඥානයන් හරිම පුදුමයි පින්වත්නි. බුදුරජාණන් වහන්සේ මේ දේශනාවේ වදාලා ඒ වගේම සාරිපුත්ත ඔය සුණක්කත්ත කියන හිස් පුද්ගලයාට මා තුල තියෙන මේ ගුණධර්මවත් හඳුනා ගන්නට බැරි වුණානේ. ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේට පුළුවන් කියන නොඒක ආකාරයේ 이르දි ප්‍රාතිහාර්ය පාන්නට. තනි කෙනෙක් හැටියට ඉඳගෙන බොහෝ දෙනෙක් වගේ පෙනී ඉන්න පුළුවන් උන්වහන්සේට. බොහෝ දෙනෙක් වගේ ඉඳගෙන තනි කෙනෙක් වගේ පෙනී ඉන්නත් උන්වහන්සේට පුළුවන්. නොපෙනී ඉන්නත් උන්වහන්සේට පුළුවන්. කිසි බාධාවක් නැතුව බිත්ති වලින් එහා පැත්තට ප්‍රාකාර වලින් එහා පැත්තට උන්වහන්සේට පර්වත වලින් එහා පැත්තට සක්මන් කරන්න පුළුවන්. කිසිම බාධාවක් නැහැ. හරියට ආකාශය යනවා වගේ උන්වහන්සේට ඒ බිත්ති හරහා ප්‍රාකාර හරහා මේ කඳු හරහා යන්න පුළුවන් කියනවා. මහා පොළොවේ කිමිදෙන්නත් පුළුවන් කියනවා උන්වහන්සේට. හරියට ජලාශයක කිමිදෙනවා වගේ බුදුරජාණන් වහන්සේට මේ මහා පොළොවේ කිමිදෙන්න පුළුවන් කියනවා. පළඟක් බැඳගෙන අහසින් යන්නත් පුළුවන් කියනවා. හරියට කුරුල්ලෙක් යනවා වගේ මේ අහසේ යන්න පුළුවන් කියනවා බුදුරජාණන් වහන්සේට. පොතපතේ පැරණි පොත්පත්වල සඳහන් වෙනවා පින්වත්නි මේ 이르දි බල ලාභීන්ට පුළුවන් කියනවා. බුදුරජාණන් වහන්සේ වගේ රහතන් වහන්සේ 이르දි බල උපදවාගත්තු රහතන් වහන්සේලාට පුළුවන් කියනවා කැමැතිනම් හිරුසඳු දෙක අතින් ස්පර්ශ කරන්න. හැබැයි එහෙම හිරුසඳු දෙක අතින් ස්පර්ශ කරන්න ඕනා කියලා හිතලා උන්වහන්සේලා මොකද කරන්නේ? 이르දියෙන් හිරුසඳු දෙක තමන්ගේ අතට ගෙන්න ගන්නවා කියනවා. එහෙම අතට ගෙන්න ගත්තා කියලා අහසේ තියෙන හිරුසඳු දෙකේ කිසි වෙනසක් වෙන්නේ නැහැ කියනවා. ඒක 이르දියෙන් කරන්න කියනවා. ඒ 이르දි વિશે අපිට විශේෂ වෙන්නේ නැති දෙයක්. මොකද ඒක රහතන් වහන්සේලාට බුදුරජාණන් වහන්සේලාට පමණක් විශේෂ වෙන දෙයක්. බුදුරජාණන් වහන්සේට මේසා බල සම්පන්න හිරුසඳු දෙක අතින් පිරිමදින්න පුළුවන් කියනවා. බුදුරජාණන් වහන්සේගේ මුයින්මයි මේක දේශනා කරන්න පින්වත්නි. බඹලොව දක්වාම හිතු මනාපිට ඕන දෙයක් කරන්න බුදුරජාණන් වහන්සේට පුළුවන් කියනවා. විශ්මිතයි. මෙවන් වූ හැකියාවක් තියෙන මනුෂ්‍ය රත්නයක් මෙපමණ කාලයකට බුදුරජාණන් වහන්සේ හැර මේ තුන් ලෝකෙම පහළ වෙලා නැහැ. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ හඳුන්වන්නේ තුන් ලෝකෙම දකින එකම ඇස ප්‍රඥාවන්ත ඇස බුදුරජාණන් වහන්සේ කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් සාරිපුත්ත ඔය සුණක්කත්ත කියන හිස් පුද්ගලයාට මා තුල තියෙන මේ ගුණධර්ම තේරුම් ගන්නට බැරි වුණානේ. මෙච්චර ළඟින් ඉඳලා භාග්‍යතුන් වහන්සේට තියනවා කියන ඒ කියන්නේ භාග්‍යතුන් වහන්සේට දිව්‍ය කන තියෙනවා. කොච්චර දුර ඉඳන් කෙනෙක් කතා කළත් බුදුරජාණන් වහන්සේට මේ ළඟ ඉන්නා වගේ අහන්න පුළුවන් හැකියාවක් තියෙනවා. කොච්චර දුර හිටියත් බුදුරජාණන් වහන්සේට මේ ළඟ ඉන්නා වගේ ඒ කියන්නේ දෙවියන්ගේ මිනිසුන්ගේ කටහඬවල අහන්න පුළුවන් කියනවා කොච්චර දුර ඉඳන් කතා කරත්. ඊළඟට බුදුරජාණන් වහන්සේට පුළුවන් කියනවා කොච්චර දුර හිටියත් දෙවි මිනිසුන්ගේ දකින්න පුළුවන් හැකියාව දිව්‍ය නේත්‍රයේ තියෙන උන්වහන්සේට. මේ තමයි පින්වත්නි බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙලා ඇති කරගත්තු උපදවාගත්තු විද්‍යාවන් ආන්ගේ විද්‍යාවන් වලට අනුව තමයි උන්වහන්සේගේ චරණ ධර්මයන් පිහිටියේ. උන්වහන්සේ ඒ සම්බුද්ධත්වයට පත් දාසිට පිරිනුවම් පාන මොහොත තෙක් උන්වහන්සේගේ චරණයන් මේ විද්‍යාවන්ගෙන් බැහැරුණේ නැහැ. ඒ නිසා උන්වහන්සේව හඳුන්වනවා විද්‍යාචරණ සම්පන්නයි කියලා. බුදුරජාණන් වහන්සේ තුල තිබුණා විශේෂ ඥාන. ඒවට කියන බුදුරජාණන් වහන්සේ දස බල ඥාන කියලා. උන්වහන්සේ තුල තියෙනවා පින්වත් සාරිපුත්ත මෙහි තථාගතයන් වහන්සේට සිද්ධ වෙන්න පුළුවන් දේ සිද්ධ වෙන්න පුළුවන් හැටියට සිද්ධ වෙන්න බැරි දේ සිද්ධ වෙන්න බැරි හැටියට
ඒ ආකාරයෙන්ම යථාර්ථයක් හැටියටම අවබෝධ කරලා ඉන්නේ කියලා. උන්වහන්සේ තුල තියෙන ඥානය ඨානංච ඨානතෝ අට්ඨානංච අට්ඨානතෝ යථාභූතං පජානාති. විය හැකි දේ වශයෙන් විය නොහැකි දේ වශයෙන් දකින්න පුළුවන් ඥානයක් තියෙනවා කියන බුදුරජාණන් වහන්සේට. ඒ ඥානය වෙන කිසිවෙකුට නැහැ. ඒක බුදුරජාණන් වහන්සේට පමණක් සීමා වෙන ඥානයක්. රහතන් වහන්සේලාටවත් ඒ ඥානෙ නැහැ. ඒවට කියනවා තථාගත දස බල ඥාන කියලා. ඊළඟට බුදුරජාණන් වහන්සේ මේ සත්වයා කර්මානුරූපව උපදින හැටි, චුත වෙන හැටි, මේ කරන කර්මයන්ට විපාක විඳින හැටි දකින්න ඥානයක් තියෙනවා. ඒ ඥානයේ ඒ දසබල ඥානයේ කියනවා අතීතානාගත පච්චුප්පන්නානං කම්ම සමාදානානං තානසෝ හේතුසෝ විපාකං යථා භූතං පජානාති. උන්වහන්සේට පුළුවන් කියනවා අතීත වේවා අනාගත වේවා වර්තමාන වේවා යම් කර්මයක් කරාද ඒ කර්මයේ විපාක දෙන තැන හේතු වශයෙන් තැන් වශයෙන් කියන්න පුළුවන් ඥානයක් තියෙනවා කියලා. මෙන්න මේ කියන දසබල ඥාන තුල පිහිටලා තමයි පින්වත්නි බුදුරජාණන් වහන්සේ ලෝකෙට ධර්මයේ කියන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාලා මේ විදිහට ජීවත් වුණොත් මෙයා ඒකාන්තිම නිරේ උපදිනවා. මේ විදිහට ජීවත් වුණොත් මෙයා ඒකාන්තිම සුගතිය උපදිනවා. දොස් සහිතව ජීවත් වුණොත් දොස් සහිත ජීවිතයක් උරුම වෙනවා. නිදොස් ජීවිතයක් ගත කළොත් නිදොස් ජීවිතයක් උරුම වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සමහර බුදුරජාණන් වහන්සේ දකින්නවා කියනවා සමහර පුද්ගලයන්ව සාරිපුත්ත මහරහතන් වහන්සේට දේශනා කරනවා පින්වත් සාරිපුත්ත මම දකින්නවා කියනවා තිරිසන් යෝනිය ගැනත් මන් දන්නවා තිරිසන් ලෝකෙ ගැනත් මන් දන්නවා කියනවා. තිරිසන් ජීවිතයේ උපදින හේතුවත් මම දන්නවා කියනවා. ඊළඟට තිරිසන් යෝනිය උපදින්නට හේතු වෙන වැඩපිළිවෙලත් මම දන්නවා කියනවා. තිරිසන් යෝනිය උපදින විදිහට ජීවත් වෙලා මරණින් පස්සේ තිරිසන් යෝනිය උපත ලබනවා නම් ඒකත් මම දන්නවා කියනවා. ඒ වගේම പ്രേත ලෝකයේ ගැනත් දන්නවා කියනවා. പ്രേත ලෝකයේ උපදින මාර්ගයක් දන්නවා කියනවා. പ്രേත ලෝකයේ උපදින්නට හේතු වෙන වැඩපිළිවෙලත් දන්නවා කියනවා. ඒ වගේම මනුස්ස ජීවිත ගැනත් දන්නවා. මනුස්ස ලෝකයේ උපදින්නට හේතු වෙන මාර්ගයක් දන්නවා. මනුස්ස ලෝකයේ උපදින්නට හේතු වෙන වැඩපිළිවෙලත් බුදුරජාණන් වහන්සේ දන්නවා කියනවා. ඒ වගේම තමයි මේ පින්වත් සාරිපුත්ත මම දෙවියන් ගැනත් දන්නවා. දිව්‍ය ලෝකයේ උපදින්නට හේතු වෙන මාර්ගයක් දන්නවා. දිව්‍ය ලෝකයේ උපදින්නට හේතු වෙන වැඩපිළිවෙලක් දන්නවා කියනවා. දිව්‍ය ලෝකයේ උපදින විදිහට ජීවත් වෙලා මරණින් පස්සේ ඊතා යහපත් ඉපදීම නම් වූ ස්වර්ග ලෝකයේ උපදිනවා නම් ඒකත් බුදුරජාණන් වහන්සේ දකින්නවා කියනවා. දැන් මේ බුදුරජාණන් වහන්සේගේ ඥාණයනේ සමහර වෙලාවට අපිත් එක්ක ජීවත් වෙන මිනිස්සු දිහා දැක්කම අපිම කියනවා සමහරලාට මේ මිනිස්සයා මෙහෙම හිටියොත් නම් අනිවාර්යෙන් ගිහිල්ලා මෙරළ ගිහිල්ලා නිරේ නම් යනවා. ඔය යන විදිහට නම් සුගතියක නම් යන්නේ කියලා අපි මේ සාමාන්‍ය ඥාණයෙන් කියනවා. අපිට බුදුරජාණන් වහන්සේගේ ඥාණය නැහැ. නමුත් අපි සාමාන්‍ය බලලා කියනවා මේ ජීවත් වෙන විදිහට හිටියොත් නම් දුගතිය මිසක් සුගතිය නම් යන්නේ නැහැ කියලා. සමහර මනුස්ස ලෝකේ ආවට පස්සේ ජීවත් වෙන්නේ තිරිසන් වගේ. එතකොට අපිම කියනවා මේ මිනිස්සු තිරිසන් වගේ ජීවත් වෙන්නේ කියලා. සමහර මිනිස්සු ඉන්නවා මේ දිව්‍යමය ගතිගුණ තියෙනවා. අපි කියනවා මේ මිනිස්සු දෙවිවරු වගේ කියලා. මේ තිරිසන් ලෝකයේ උපදින ස්වභාවයත්, പ്രേත ලෝකයේ උපදින ස්වභාවයත්, දිව්‍ය ලෝකයේ උපදින ස්වභාවයත් මේ ඔක්කොම නිර්මාණය කරන්නේ මේ උපන් මනුෂ්‍ය ජීවිතය තුළ ඉඳගෙනමයි. ඒකයි සුන්දර ජීවිතයක්, නිදොස් ජීවිතයක් හදාගන්න නම් එයාට නිදොස් ධර්මයක් ඇහෙන්න ඕන. ඒ නිදොස් ධර්මයේ ඇහුණු ප්‍රඥාවන්ත මනුස්සයා මේ මනුස්ස ලෝකයේ ඉඳගෙන ඒ නිදොස් ජීවිතයක් හදාගන්න වැඩපිළිවෙලේ යෙදෙනවා. ඒකයි බුදුරජාණන් වහන්සේ නමකගේ ධර්මයේ අහන්න ලැබෙන එකේ තියෙන වටිනාකම පින්වත්නි. ජීවිත හදාගන්නට බලාගෙන ඉන්න මිනිසයාට මේ බණපදයේ ඇහෙද්දී මේ මිනිසයාට වීලි කතරට වැහි පියදක් වැටෙනවා වගේ. සමහර විට මේ බණපදයේ අහන්නවා ඇති ගොඩාක් ජීවිත වැරදිනු අය. ගොඩාක් ජීවිත වැරදිලා හිටිය සමහරලාට හදාගන්නේ කොහොමද කියලා පසුතැවිලි ඉන්නවා එන්නත් පුළුවන්. හැබැයි ඒ කෙනාට මේ බණපදයේ ඇහෙද්දී එයාට තේරුම් ගන්න පුළුවන් දෙයක් තමයි එහෙනම් මටත් මේ ජීවිතය හදාගන්න පුළුවන්.
මොකද අඟුලිමාල වගේ මහා විශාල මනුස්ස ඝාතනය කරපු අයත් මේ බුද්ධ ශාසනයට ඇවිල්ලා හැදුනා. පටාචාරා වගේ විශාල දුක් අඳුනා යුගයකට මුහුණ දුන්නු ඒ ඊළඟට සිහි විකල්ුණු කාන්තාවක් වුණත් ඇය මේ බුදු සසුනට ඇවිල්ලා නිවිලා ගියා. අද සසරිත් නෑ ඒ අය. ඒ හැම කෙනෙකුටම උපකාරුණේ මේ සත්පුරුෂ ධර්මයේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ නිසා යම් කෙනෙක් බුදුරජාණන් වහන්සේ වදාළ මේ ධර්මයේ ලෝකෙට කියන්ට මේ උපකාර කරනවා නම් එයා කරන්නේ මේ ලෝකේ සත්පුරුෂ ධර්මයේ ලෝකයට අහන්න සලස්සන එක. තව කෙනෙකුගේ ජීවිතයට සැනසීමක් උදා කරලා දෙන ධර්මයක් තමයි මේ අහන්න සලස්සන්නේ. ඒ නිසා මේ දායකත්වයේ දරන පින්වතුන් මේ ධර්මයේ අහන්න සලස්සලා මහා විශාල පිනක් තමන්ගේ ජීවිතයට උදා කරගන්නවා. බුදුරජාණන් වහන්සේ වදාලා සාරිපුත්ත මම දකිනවා කියනවා සමහර පුද්ගලයන්ගේ සිත මගේ හිසින් මම විමසලා බලනවා කියනවා. මේ බුදුරජාණන් වහන්සේ තුල තියෙන ඥානයන්ගෙන් තමයි බුදුරජාණන් වහන්සේ අනිත් පුද්ගලයෝ දිහා බලන්නේ. මේ විදිහට බලනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මම සමහර පුද්ගලයන්ගේ සිත් ගැන මගේ හිතින් විමසනවා. විමසලා අඳුර ගන්නවා කියනවා. මේ පුද්ගලයා ওই විදිහට ජීවත් වුණොත් නම් දිගින් දිගටම ওই වැඩපිළිවෙලේ හිටියොත් නම් මරණයට පස්සේ සැප රහිත දුගතිය නම් වූ නරකාදීම තමයි උපදින්නේ කියලා බුදුරජාණන් වහන්සේ අර මිනිස්යාගේ හිත දිහා බලලා මේ තේරුම් ගන්නවා අඳුර ගන්නවා කියනවා. ඉතින් මම පස්සේ දවසක සාමාන්‍ය මිනිස් හැකියාව ඉක්මවා ගිය ඊටා පිරිසුදු දිවස් නුවණින් බලද්දි පේනවා අනේ මේ මිනිස්සයා මෙරිලා ගිහිලා නිරේ ඉපදිලා. දැන් බලන්න අපිට පුළුවන්ද අපිත් එක්ක එකට ජීවත් වෙලා ඉන්න අය මරණයට පස්සේ කොහේ ඉපදුනාද කියලා දැක ගන්න. අපි කැමති අපිත් එක්ක මෙරිච්ච අය ගිහිල්ලා සුගතියේ උපදිනවා. නමුත් අපි කැමති උපමනින් ඒක වෙන්නේ. බුදුරජාණන් වහන්සේ මොකද හේතුව දොස් සහිත ජීවිතයක් ගත කරලා කවදාවත් නිදොස් ජීවිතයක් ලබන්න බෑ පින්වත්නි. බුදුරජාණන් වහන්සේගේ කාලේ එක්තරා බ්‍රාහ්මණෙක් බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා කියනවා ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ මේ අපේ ඥාතීන් මැරුණට පස්සේ මේ උතුරු ප්‍රදේශයේ ඉන්නවා මේ නොයේක ගිනි පූජා පවත්වමින් මේ ව්‍රත සමාදන් වෙලා ස්තෝත්‍ර කිය ඉන්න මේ බ්‍රාහ්මණවරු ඉන්නවා. උග්‍ර තපස් රකින්න බ්‍රාහ්මණවරු ඉන්නවා. අපි මේ උත්තර ප්‍රදේශයට ගිහිල්ලා ඉතින් අපේ ඥාතියා මැරුණට පස්සේ මේ අයට ගිහින් කියනවා මේ භවත අපේ ඥාතියව සුගතියට උඩහට යවන්න පුළුවන්ද කියලා අහනවා කියනවා. කොහෙද උඩහ? සුගතිය යවන්න පුළුවන්ද කියලා අහනවා. ඉතින් මුන්දලා කියනවා අපිට පුළුවන් අපි යවන්නම් කියලා. මේගොල්ලෝ මොකද කරන්නේ? මේ වතුරේ ගිලිලා නාලා දිවසේල මල් දරාගෙන පැන්කෙන්ඩිත් අතින් අරන් ඇවිල්ලා ගිනි දූණියක් දැල්ලනවා කියනවා. දැන් හරි ලේසියිනේ කවුරු හරි මොන දුරාචාරයේ ඉඳලා හරි මැරුණට පස්සේ සුගතිය යවා ගන්න පුළුවන් නම් කොහේ හරි ගිහිල්ලා ඒක කරගන්න ඕනේ අපි. හරි කැමතිනේ ඕකට ලෝකයා. ඉතින් මේගොල්ලොත් මොකද කරන්නේ? මැරුණට පස්සේ අරගොල්ලෝ ළඟට ගිහින් කියනවා අපේ ඥාතියා මැරුණා මෙයාව සුගතියට යවන්න පුළුවන්ද කියලා. මේ තාපසවරුත් කියනවා හරි යවන්න පුළුවන් කියලා. දැන් මේ ගිනි දෝණිය දැල්ලලා මේගොල්ලෝ මොකද කරන්නේ? එක දේවල් අර ගින්නට දානවා කියනවා ස්රෝත කිය. ඔහොම කරලා ඉවරලා මේ තාපසවරු කියනවා මේ බ්‍රාහ්මණවරු කියනවා අර පුද්ගලයාට හරි නුඹේ ඥාතියා සුගතිය ගියා. උඩහට ගියා. දැන් හරිනේ වැඩි. ඉතින් දැන් ඒ නිසා බොහෝ සතුටටපත් වෙලා එනවා කියනවා. බුදුරජාණන් වහන්සේගෙන් මෙහා අහනවා ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ ඔබ වහන්සේටත් පුළුවන්ද කියලා අහනවා මේ විදිහට කරන්න. බුදුරජාණන් වහන්සේ වදාලා තරුණය ওই කතාව පැත්තකින් තියන්නකෝ. මට මේකට උත්තර දෙන්න කිව්වා. කෙනෙක් මනුස්ස ලෝකේ ඉන්නවා මේ විදිහට. උන්වහන්සේ ලස්සන උපමාවල් වලින් බුදුරජාණන් වහන්සේ මේ තරුණයට දේශනා කරනවා. කෙනෙක් පිරිසක් එකතු වෙලා මොකද කරන්නේ? විශාල ගලක් අරගෙන ගිහිල්ලා ගඟක් මැදට ගිහිල්ලා අතහරිනවා. අතහැරියට පස්සේ ගලේ ස්වභාවය මොකද්ද? ගලේ ස්වභාවය තමයි වතුර යටට යන එක.
දැන් ගල යටට ගියාට පස්සේ අර මිනිස්සු ටික ගඟ වැටේට වට වෙලා ගඟට වැඳගෙන කියනවා පින්වත් බවත් මේ ගල උඩ පාවේවා. පින්වත් ගල උඩ පාවේවා කිය වැඳ කියනවා. බුදුරජාණන් වහන්සේ අහනවා මේ පින්වත් තරුණය ওই විදිහට වැඳා කියලා, යදුවා කියලා, ප්‍රාර්ථනා කරා කියලා අර ගල උඩ පාවෙනවද කියලා අහනවා. නෑ ස්වාමීනි කියන. ගලේ ධර්මතාව තමයි යට යන එක. ඒ වගේ මනුස්ස ලෝකේ කෙනෙක් ජීවත් වෙනවා ප්‍රාණඝාතය කරනවා, හොරකම් කරනවා, රට වටේට සල්ලාලකමේ යෙදෙනවා, කට ඇරියොත් බොරු කියනවා, උදේ ඉඳන් රෑ වෙනකන් මත් වෙච්ච දේවල්මයි පාවිච්චි කරන්නේ. මේ විදිහට ජීවත් වෙනවා පන්සිල් පද පහ කඩාගෙන දුරාචාරයේ හැසිරෙමින් ජීවත් වෙනවා මිනිස්සු. මරුණට පස්සේ ලස්සන පෙට්ටියක තියලා ඉතින් මිනිස්සු වැඳගෙන කියනවා අනේ අපේ මේ අසවල් ඥාතියා සුගතියේම උපදින්න ඕන. සුගතියේම උපදීවා කිය වැඳ කියනවා. ඊපස්සේ පුළුවන් නම් හාමුදුරුවෝට අටපිරිකර ටිකක් පූජා කරලා හාමුදුරුවෝලව මතක බණක් කියවගෙන ගුණ කතනෙත් කරගෙන ලෝකෙට පෙන්වන්න හදනවා මේ අපේ ඥාතිය දැන් සුගතිය. එහෙම කරා කියලා සුගතිය යයිද කියලා අහනවා. නෑ ස්වාමිනී කියන. ඇයි කියලා අහනවා. එයා සුගතියේ යන්ට ඕනා කරන වැඩපිළිවෙලක නෙමෙයි හැසිරුනේ කියනවා. ආන් ඒ වගේ දෙයක් කියනවා මේක. අර කළු ගලට කොච්චර වැඳ කිව්වත් උඩ පාවෙන්න කියලා ඒක උඩ පාවෙන්නේ නැහැ කියන. මොකද මේ කළු ගලේ ධර්මතාවය තමයි යට යන එක. ඒ වගේ පව් කරපු කෙනා සුගතියේ උපදීවා කියලා කොච්චර මල් පහන් පූජා කර කිව්වත්, කොයිතරම් දම්පැන් දීදී කිව්වත් සුගතියේ උපදින්න නැති වෙන්න හේතුව තමයි එයා සුගතියේ උපදින්න ඕනා කරන විදිහේ වැඩපිළිවෙලක නෙමෙයි හැසිරුනේ. ඒකයි අපි කිව්වේ සැප ලබන්න ඕන නම් සැප ලබන්න ඕනා කරන ප්‍රතිපදාවෙමයි හැසිරෙන්න ඕන. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා අපිත් එක්ක එකට මනුස්ස ලෝකේ ජීවත් වෙන කෙනෙක් ඉන්නවා ඥාතියෙක්. මෙයා සත්තු මරන්නේ, ප්‍රාණඝාතයෙන් වැළකීලා වාසය කරනවා. සොරකම් කරන්නේ, අනුන්ගේ දේවල් ගන්නෑ. ඊළඟට තමන්ගේ බිරිඳකින් පමණ සතුටු වෙලා ජීවත් වෙනවා. සත්‍යවාදී වචන කතා බොරු කියන්නේ කවදාවත්. විහිළුවටවත් බොරු කියන්නේ. ඊළඟට මත් වෙන දේවල් පාවිච්චි කරන්නේ, සුරාවෙන් සූදුවෙන් තොරව වාසය කරනවා. මෙහෙම කෙනෙක් මැරුණට පස්සේ තරහකාරයෝ ඉන්නවනේ. මේ අය වට වෙලා කියනවා අනේ ඕක කරන්නේ දුගතියෙමයි යන්න ඕන. දුගතියෙම යන්න ඕනා කියලා සාප කර කියනවා. බුදුරජාන් වහන්සේ වදාලා තරුණය එහෙම කිව්වා කියලා ඒ මළගිය ඥාතියා දුගතියයිද කියලා අහනවා. නෑ ස්වාමිනී කියනවා. ඇයි ඒකට හේතුව? මෙයාම කියනවා ස්වාමිනී එයා දුගතිය යන වැඩපිළිවෙලක් නෙමෙයි කියන අනුගමනය කරේ. සුගතිය යන වැඩපිළිවෙලක්මයි අනුගමනය කරේ කියනවා. ඒ නිසා එයා සුගතිය උපදිනවා කියනවා. බුදුරජාණන් වහන්සේ ලස්සන උපමාවක් අදාලා ඒක හරියට මේ වගේ කියනවා. ගිතෙල් පුරෝපු කලයක්, මැටි කලයක් අරගෙන ගඟක් මැදට ගිහිල්ලා මොකද කරන්නේ? ඒ ගඟේ පතුලට ගිහිල්ලා මිනිස්සුયો මොකද කරන්නේ? අර කලේ බින්දිනවා. කලේ බින්දර පස්සේ මොකද වෙන්නේ? ඒක ස්වභාවය තමයි අර තෙල් ටික උඩ පාවෙනවා. මැටි කලේ කලේ බින්දර පස්සේ ඒ කැබලි ටික යට යනවා. තෙල් වල ධර්මතාවය තමයි උඩ පාවෙන එක. ආන් මේ වගේ කියනවා. යම් කිසි කෙනෙක් හොඳට සිල්පද රැකගෙන ඉඳලා මරුණට පස්සේ ලෝකයා ගැරහෙව්වා කියලා, ලෝකයා බැන්න කියලා, ලෝකයා සාප කරා කියලා, දුගතියෙම යන්න ඕනා කියලා කිව්වා කියලා එයා දුගතිය යන්නේ කියනවා. මොකද හේතුව? කවුරුත් විවේචනය කරාට, නිന്ദා පහස කරාට කිසි කෙනෙක් දුගතිය යන්නේ. තමන් දුගතිය යනවා නම් ඒකට හේතුව තමා විසින්ම අනුගමනය කරපු වැඩපිළිවෙලක් නිසාමයි. කවුරුත් නිന്ദා පහස කරා කියලා, කවුරුත් ප්‍රාර්ථනා කරා කියලා කෙනෙක් සුගතිය උපදින්නෙත් නැහැ. කෙනෙක් සුගතිය උපදිනවා නම් ඒකට හේතුවත් එයා අනුගමනය කරන ප්‍රතිපදාවයි, වැඩපිළිවෙලයි. බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙලා මේ දසබල ඥාන, සිව් විසරද ඥාන, මේ සියලු ඥාන උපදවාගෙන ලෝකෙට කියා දුන්නේ මෙන්න මේකයි. මේ විදිහට ජීවත් වුණොත් ඔබට මේ වගේ උපතක්. මේ විදිහට ජීවත් වුණොත් ඔබට මේකෙන් නිදහස් වෙන්න පුළුවන්. මේ විදිහට ජීවත් වුණොත්
ඔබ තිරිසන් ලෝකයේ උපදිනවා. මේ විදිහට ජීවත් වුණොත් ඔබ නිරයේ උපදිනවා. මේ විදිහට ජීවත් වුණොත් ඔබ പ്രേත ලෝකයේ උපදිනවා. මේ විදිහට ජීවත් වුණොත් ඔබ මනුස්ස ලෝකයේ උපදිනවා. මේ වගේ දොස් සහිත ජීවිතයක් ඇතුව වාසය කරොත් මේ වගේ දොස් සහිත ජීවිතයක්මයි ලැබෙන්නේ. මේ වගේ නිදොස් ජීවිතයක් ඇතුව වාසය කරොත් මේ වගේ නිදොස් සහිත ජීවිතයක්මයි නිදොස් ජීවිතයක්මයි ඔබට ලබන්න පුළුවන් වෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ ස්වභාවය මේ ඥාන තුල පිහිටලා ලෝකයට කියා දුන්නා. ඒ නිසා උන්වහන්සේ උපදවාගත්තු ඥානයන්ට අනුවම උන්වහන්සේගේ ජීවිතය ගත කළා. ඒ නිසා උන්වහන්සේව හඳුන්වනවා එක් ගුණයකින්, ඒ තමයි විද්‍යාචරණ සම්පන්නයි බුදුරජාණන් වහන්සේ. ඉතින් ඒ උතුම් විද්‍යාවන් තුල පිහිටලා ලෝකෙට උතුම් ධර්මයේ දේශනා කළ ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් විද්‍යාචරණ සම්පන්න ගුණයට අපි සියලු දෙනාගේම নমස්කාරය වේවා. සාදු සාදු සාදු. අප විසින් අද දවසේ මේ උතුම් ධර්ම දානමේ පින්කමින් රැස් කළ සියලු පින් කැමති දෙවියෝ සතුටින් අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන දෙවියන්ගේ දිව්‍ය ආරක්ෂාව රැකවරණය මේ පින්වත් සියලු දෙනාට නොඅඩුව සලසත්වා. දෙවියෝද අමා මහ නිවනින් සැනසෙත්වා. සාදු සාදු සාදු. රැස් කළ පින විශේෂයෙන්ම අද දවසේ මේ ධර්ම දානමේ පින්කම සිද්ධ කරන ඒ ජපානයේ පදිංචි පින්වත් අශිනි උමේෂානි මෙනවිය නමිනුත් ලක්මිනී රණතුංග මෙනවිය නමිනුත් මියගිය සියලු ඥාතීන්ට අනුමෝදන් වෙත්වා. විශේෂයෙන් මේ නම් සඳහන් කොට තිබෙන පින්වත් ජස්ලින් සහ රෙජින් යන අත්තම්මලාට මේ පින අයිති වේවා. ජිනදාස සහ චන්ද්‍රසේන යන සීයලාට මේ පින අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙනා නමිනුත් ඒ සියලු දෙනාගේ ඥාතීන් නමිනුත් අනන්ත සසර පුරාවට මිය ගිය සියලු ඥාතීන්ට මේ පින අයිති වේවා. ඒ අයගේ පරලොව ජීවිත මේ පුණ්‍යානුභාව බලයෙන් සුවපත් වේවා, සැපවත් වේවා. සසර දුකින් නිදහස් වෙන්න වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. රැස් කළ පින අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අනුමෝදන් වෙත්වා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ මේ පින් බලෙන් නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දීර්ඝායුෂ සම්පත් ලබත්වා. සුවසේ චතුරාර්ය සත්‍ය ධර්මයේ පරිපූර්ණ වශයෙන් අවබෝධ කරගන්නට මේ රැස් කළ පින එකසේම උපකාරයක්ම වේවා. සාදු සාදු සාදු. රැස් කළ පින විශේෂයෙන්ම ඒ ජූලි මාස 18 වෙනි දිනට ජන්මදිනයේ යෙදෙන සිතුමිනි නැගණියට මේ පින අයිති වේවා. එයගේ රැකී ආරක්ෂා කටයුතු සාර්ථක කර ගැනීම පිණිස මේ පින හේතු වේවා. ඒ වගේම සුජීවත්ව සිටින ට්‍රෙසි මෑණියන්ට, ඒ වගේම ජූලි මාස 27 වෙනි දිනට ජන්මදිනයේ යෙදී තිබෙන ධර්මසේන පියාණන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ මෑණියන්ටත් පියාණන්ටත් නිදුක් නිරෝගී සුව සම්පත් චිර ජීවනයේ සැලසේවා. සියලු කරදර බාධා දුරු වේවා. වසංගත භය දුරු වේවා. වසංගත රෝගයන්ගෙන් ආරක්ෂා වේවා. ඒ සියලු දෙනාටත්, ඒ සියලු දෙනාගේ පවුල් ඥාති හිත මිත්‍රාදී දූ දරු සෑම සියලු දෙනාටත් මේ පින් බලෙන් නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝායුෂ සම්පත් සැලසේවා. සුවසේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. රැස් කළ පින අද දවසේ මේ උතුම් ධර්ම දානයේ සිද්ධ කරනු ලබන ජපානයේ පදිංචි පින්වත් අශිනි උමේෂානි මෙනවියට මේ පින අයිති වේවා. ඒ වගේම පින්වත් ලක්මිනී රණතුංග මෙනවියට මේ පින අයිති වේවා. ඒ වගේම ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයින් ඇතුළු අප සෑම සියලු දෙනාට මේ සියලු පුණ්‍ය ධර්මයන් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම පිණිසම උපකාර වේවා. සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.